මට හස්බන්ඩ් හොඳටම බැන්නා රුපියල් 1000ට සෝප් ගන්න ඔයාට පිස්සුද කියලා. හැබැයි මම හිතුවා මගේ පුතා එන්න එන්න මහත් වේගෙන එනවා. ඒ නිසා එයාගේ අත්වල ඒ වගේම තමයි බෙල්ල ඒ හැම තැනම හොඳටම කළු වෙලා තියෙන්නේ. ඒ සිටුේෂන් එක වර්ස්ට් වෙන්න කලින් මං හොඳ සෝප් එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා. අහම්බෙන් මම දැක්ක මගේ යාළුවෙක්ගේ ස්ටේටස් වල සෙලෝනිකා ඕකිඩ් ලක්ස් හෑන්ඩ් මේඩ් සෝප් එක සන් ටෑන් වෙලා තියෙනවා නම් බෙල්ල කළු වෙලා තියෙනවා නම් කෙමිකල් ෆ්‍රී සෝප් එකක් මේක බය නැතුව පොඩි ළමයින්ට වුණත් යූස් කරන්න පුළුවන් හොඳ රිසල්ට්ස් තියෙනවා කියලා. ඊට පස්සේ මම හිතුවා මේ සෝප් එක රුපියල් 1000ක් වුණත් අරගෙන බලන්න. පස්සේ තමයි මම ෆීල් කරේ එයාට ඒක ගොඩක් හොඳට වර්ක් අවුට් වුණා. එයාගේ ස්කින් එක දැන් හොඳටම සොෆ්ට් වෙලා ඒ වගේම තමයි එයාගේ කළු පැල්ලම් ටික ඔක්කොම ඉවත් වෙලා තියෙනවා. එයාගේ ස්කින් එක දැන් මාරම හොඳයි. හැබැයි වාසිය තියෙන්නේ මේ දවස්වල 990 නෙමෙයි 640ට මෙන්න මේ සෝප් එක ගන්න පුළුවන්. ඉතින් හස්බන්ඩ් බැන්නට පාඩු නැහැ දැන් මගේ පුතාගේ ස්කින් එක ගොඩක් ක්ලියර්. මේ වගේ ෆීඩ්බැක් එකක් ෂෙයා කරගත්තේ අපේ කස්ටමර් කෙනෙක්. මේක දෙමිළින් තියෙන්නේ. අන්න ඒ නිසා තමයි මං ඔයාලට සිංහලෙන් කිව්වේ. ඉතින් සිලෝනිකා වල orchid lux handmade soap, honey lux handmade soap කියලා සෝප් වර්ග දෙකක් තියෙනවා. ඔයාලට කැමති සෝප් එකක් මේ දවස්වල විශේෂ මිල අඩු කිරීමත් එක්ක ගන්න පුළුවන්. අවශ්‍ය අය ඉන්බොක්ස් කරන්න.